අද අපි කතා කරන්න යන්නේ අපේ YouTube channel එකෙන් ජනප්‍රිය නිළියක් වෙන දුෂේනි මියුරංකි ගැන. ඉතින් දුෂේනි මියුරංකි කියන්නේ ශ්‍රී ලංකාවේ අතිශයින්ම ජනප්‍රිය ටෙලි නාට්‍ය නිළියක්. දුෂේනි මියුරංගි සිල්වා 2017 මිස් වර්ල්ඩ් ශ්‍රී ලංකා ලෙස අපේ ක්ෂේත්‍රයට පැමිණියා. ඉන්පසු ඇය අප රට නියෝජනය කර මිස් වර්ල්ඩ් තරගයට පවා සහභාගි වුණා. ඉන්පසු ශ්‍රී ලංකාවේ නිරූපණ ක්ෂේත්‍රයෙන් ඉදිරියට පැමිණ නිළියක් ලෙසද චිත්‍රපට නිළියක් ලෙසද කටයුතු කරා. ඇය 2022 2023 සුමති සම්මානයේදී ජනප්‍රියම නිළිය ලෙස පිදුම් ලැබුවා. රයිගම සම්මාන රාත්‍රියේදීද ඇය ජනප්‍රියම නිළිය ලෙස තෙවතාවක් පිදුම් ලැබුවා. ඉතින් 2025 වර්ෂයේ ජනප්‍රියම නිළියද දුෂේනි මියුරංගි වන අතර ඇය ටෙලි නාට්‍ය වලට අමතරව දායකත්වය ලබා දුන්නා. සිංහබාහු චිත්‍රපටය, සිහින නෙළුම් මල් චිත්‍රපටය සහ ජැෆ්නා ආදරය චිත්‍රපටයත් ළඟදීම එන්න තියෙනවා. ඉතින් සිහින නෙළුම් මල් වෙනුවෙන් ඇය වසරේ නැගී එන නිළියද වුණා. ඇයට මේ වසර වන විට වයස අවුරුදු 30ක්ද වන අතර ඇය පුංචි තිරයේ කුමරිය ලෙස දැනටමත් අභිෂේක ලබා අවසන්.